Hello, and I welcome you all to our program Let's Speak English. අයිබෝවන් මම ඔබ සැම අපේ Let's Speak English වැඩසටහනට සාදරයෙන් පිළිගන්නවා. Welcome to Jayatissa Athordaheti YouTube channel. In this program, I'm going to teach you what dependent prepositions are and how they are used in sentences. In this program, මේ වැඩසටහනින් I'm going to teach you මම ඔබට උගන්වන්න යන්නේ what dependent prepositions are. මේ තවත් දෙයක් මත රඳා පවතින නිපාත පද. ඒ කියන්නේ විශේෂ වචන සමග යෙදෙන නිපාත පද. මොනවද කියන එකත් and how they are used in sentences. ඒවා වාක්‍යවල යොදාගන්නේ කොහොමද කියන එකත් පිළිබඳවයි. Dependent prepositions are prepositions that depend on or must follow a particular verb, noun or adjective. මේ යමක් මත රඳා පවතින නිපාත පද කියන ඒවා. එහෙම නැත්නම් මේ නිපාත පද තවත් විශේෂ ක්‍රියාපදයක් නාමපදයක් හෝ විශේෂණ පදයක් සමග අනිවාර්යෙන් යෙදෙන මේ නිපාත පද වලට තමයි අපි dependent prepositions කියලා කියන්නේ. Given below are some of the dependent prepositions in English. මම මේ පහත දීලා තියෙන්නේ ඔබට දැන් මේ කියලා දෙන්න යන්නේ අන්න එවැනි නිපාත පද කීපයක් ඒවත් එක්කලා යෙදෙන විශේෂ වචනත් සමග. එතකොට මෙහිදී විශේෂයෙන් මතක තියාගන්න මෙන්න මේ වචන සමග මේ නිපාත පද අනිවාර්යයෙන්ම යෙදිය යුතු වෙනවා. මොනවද මේ වචන? බලන්න. පළවෙනි එක according to කියන එක. ACCORDING according to. according to කියන්නේ යමකට අනුව කියලා කියන්නේ. දෙවෙනි එක afraid of. ඒතර මේ afraid කියන වචනේ එක්කලා යන්නේ of කියන නිපාත පදය. afraid of යමකට යම් කෙනෙකුට බයයි කියන්නේ. ඊළඟට ashamed of ASHAMED ashamed of ලැජ්ජ වෙනවා. මොකක් හරි දෙයකට ලැජ්ජ වෙනවට කියනවා ashamed of කියලා. ඒ වගේම attached to කියලා කියන්නේ අමුණනවා එහෙම නැත්නම් සම්බන්ධ කරනවා. aware of aware of කියන්නේ දැනුවත් වෙනවා යමක් ගැන දැනගන්නවා. capable of කියන්නේ යමක් කළ හැකිව ඉන්නවා කළ හැකි කියන්නේ. ඊළඟට different from DIFFERENT different from යම් කිසි කෙනෙකුගෙන් එමෙන්න යම් කිසි දෙයකින් වෙනස් වෙනවා different from. famous for කියන්නේ යම් දෙයකට ප්‍රසිද්ධියක් උසුලනවා ප්‍රසිද්ධ වෙනවා. ඊළඟ එක fond of කියලා කියන්නේ FOND fond of ආසයි කියලා කියන්නේ. ඊළඟ එක good at කියන වචනේ සමග at යොදනවා good at යම් කිසි දෙයකට දක්ෂයි කියලා කියන්නේ. ඊළඟ එක guilty of guilty of කියන්නේ වරද කරු වෙනවා වරදක් කරනවා guilty of යම් කිසි දෙයකට වැරදි කරු වෙනවා guilty of. ඊළඟ එක interested in කියන්නේ උනන්දුවක් ආසාවක් දක්වනවා. jealous of jealous of කියන්නේ ඊර්ෂ්‍යා කරනවා. keen on යම් කිසි දෙයකට දැඩි උනන්දුවක් ආශාවක් දක්වනවා keen on. kind to කියලා කියන්නේ කරුණාව දක්වනවා. ඊළඟ එක opposed to කියන්නේ විරුද්ධ වෙනවා. ඊළඟ එක pleased සමග with යොදාගන්නේ pleased with සතුටු වෙනවා සතුටටපත් වෙනවා. proud of proud of ආඩම්බර වෙනවා. ඊළඟ එක responsible for කියලා කියන්නේ වගකිය යුතු වෙනවා. ඊළඟ එක sick of කියන්නේ එපා වෙනවා.
යම් කිසි දෙයක් එපා වෙනවා. sick of. ඊළඟ එක similar to. similar to කියලා කියන්නේ සමාන වෙනවා. අන්තිම එක tired of. tired of කියන්නේ ඇති වෙනවා. එපා වෙනවා ඒත්. එතකොට මෙන්න මෙතන මම ඔබට අද මේ නිපාත පද යටතේ යෙදෙන විශේෂ වචනත් ඒවත් එක්කලා යෙදෙන නිපාත පද 20ක් ඉගෙනුවා. මෙහි වැදගත්ම දේ වෙන්නේ මේවා කොහොමද වාක්‍යවල යොදාගන්නේ කියන එක පිළිබඳව ඉගෙන ගැනීම. So now let's look at the following examples. දැන් අපි මේවා මේ උදාහරණ වලින් ඉගෙන ගමු. දැන් අපේ මුල්ම වචනේ උනේ according to කියන එක. according to කියන්නේ අනුව කියලා කිව්වනේ. ඉතින් අපි මෙන්න මෙහෙම මේක වාක්‍යයක යොදා ගමු. මෙම ලේඛනයට අනුව ඔබ තවමත් අපට රුපියල් 1,50,000ක් ණයයි. මෙම ලේඛනයට අනුව ඔබ තවමත් අපිට රුපියල් 1,50,000ක් ණයයි. දැන් ඔබ යම් ආයතනයකින් ණය අරගෙන ඒක ගෙවාගෙන ගිහිල්ලා දැන් ওই ණය පිළිබඳ ලේඛනයක් හදලා ඒ ලේඛනයේ සඳහන් කරලා තියෙනවා 1,50,000ක් තව ඔබ ගෙවන්න තියෙනවා කියලා. අන්න එවැනි අවස්ථාවකදී according to කියන මේ to කියන නිපාත පදේ විශේෂයෙන් ඒක රඳා පවතිනවා මේ according සමග. ඒකයි අපි කියන්නේ ඒවට dependent prepositions කියලා. එතකොට according to this document you still owe us 150,000 rupees. owe කියලා කියන්නේ ණයයි කියන්නේ. OWE owe. According to this document you still owe us 150,000 rupees. මෙම ලේඛනයට අනුව ඔබ තවමත් අපට රුපියල් 1,50,000ක් ණයයි. මේ බලන්න ඊළඟ වචනය afraid of. බයයි කියන්නේ. අපි මේ වාක්‍ය ගමු. My little daughter. මගේ පුංචි දියණිය. My little daughter is afraid of cockroaches. මගේ පුංචි දුව කැරපොත්තන්ට බයයි. cockroach කියන්නේ කැරපොත්තට. එතකොට my little daughter is afraid of cockroaches. මගේ පුංචි දුව කැරපොත්තන්ට බයයි. මේ ඊළඟ වචනය ashamed of. ලැජ්ජා වෙනවා කියන එක. ashamed of. You should be ashamed of yourself. You ඔබ should be කියන්නේ විය යුතුයි. ashamed of ලැජ්ජා විය යුතුයි. yourself ඔබ ගැනම ඔබ ලැජ්ජා විය යුතුයි. ඊළඟ එක බලන්න. two photos ඡායාරූප දෙකක්. two photos ඡායාරූප දෙකක් should be attached ඇමිනිය යුතුයි to the application. අයදුම් පත්‍රයට. අයදුම් පත්‍රයට ඡායාරූප දෙකක් අමුණා තිබිය යුතුයි කියන්නේ කොහොමද? two photos should be attached to the application. මේ බලන්න ඊළඟ එක. We must be well aware of environmental issues. aware of කියන්නේ දැනුවත් වෙනවා දැනගෙන ඉන්නවා කියන එකයි. එතකොට we අපි must be well aware of. අපි හොඳින් දැනගෙන සිටිය යුතුයි environmental issues. environmental issues කියන්නේ පාරිසරික ගැටලු පිළිබඳව. එහෙමනම් නැවතත් බලන්න වාක්‍යය we must be well aware of environmental issues. පාරිසරික ගැටලු පිළිබඳව අප හොඳින් දැන සිටිය යුතුයි. මේ ඊළඟ වචනය capable of. capable of කියන්නේ හැකියාවක් තියෙනවා කියන්නේ. එතකොට අපි කියනවා මෙහෙම I think you are capable of teaching. ඔබට ඉගැන්වීමට හැකියාවක් ඇතැයි මම සිතමි. I think මම හිතනවා you are capable of teaching. ඔයාට උගන්වන්න හැකියාවක් තියෙනවා කියලා මට හිතෙනවා. ඊළඟ එක බලන්න. different from. different සමග from යොදනවා වෙනස් වෙනවා කියන්නේ. එතකොට අපි ගමු වාක්‍යයක් මෙහෙම you are completely different from your family members. ඔබ ඔබේ පවුලේ සමාජිකයන්ගෙන් සම්පූර්ණයෙන්ම වෙනස්. ඔබත් ඔබේ පවුලේ සමාජිකයොත් ගත්තම ඔබ හරිම වෙනස් ඒ අයට වඩා. එතකොට අපි කියනවා you are completely different from your family members. ඔබ ඔබේ පවුලේ සමාජිකයන්ගෙන්
සම්පූර්ණයෙන්ම වෙනස්ය. You are completely different from your family members. මේ බලන්න ඊළඟ එක. famous for. famous for. ප්‍රසිද්ධියක් දරනවා. famous for. ප්‍රසිද්ධයි. මේ බලන්න. This restaurant is famous for its tasty food. This restaurant, මේ ආපනශාලාව, is famous for ප්‍රසිද්ධියක් දරනවා සඳහා මොනවටද? It's tasty food. ආපනශාලාවක් තියෙනවා. ඒකේ කෑම හරිම රසයි. ඉතින් මේ රසවත් ආහාරවලට ප්‍රසිද්ධියක් දරනවා මේ ආපනශාලාව. This restaurant is famous for its tasty food. ඉතින් ඕනම දෙයක් ස්ථානයක් ප්‍රසිද්ධියක් දරනවට අපි කියනවා famous for කියලා. ඊළඟ එක බලන්න. fond of. fond of කියන්නේ කැමති, ආසයි කියලා කියන්නේ. They are very fond of their new teacher. ඔවුන්ගේ අලුත් ගුරුතුමියට ගොඩක් කැමති. They are very fond of their new teacher. ඔවුන්ගේ අලුත් ගුරුතුමියට කැමති. ඊළඟ එක බලන්න. good at. good at කියලා කියන්නේ දක්ෂයි කියලා කියන්නේ. යම් කිසි දෙයකට දක්ෂ නම් අපි කියනවා good at කියලා. බලන්නකෝ වාක්‍යය. That child is good at playing the violin. That child, ඒ ළමයා, is වෙනවා good at දක්ෂ. That child is good at මොනවටද? playing the violin. violin වාදනයට. violin එක වාදනය කරන්න ඒ ළමයා දක්ෂයි. ඒතර කියනවා අපි මෙහෙම that child is good at playing the violin. ඒ ළමයා violin වාදනයට දක්ෂයි. මේ බලන්න ඊළඟ එක guilty of. වැරදිකරු වෙනවා. යම් කිසි දෙයකට වැරද්දක් කළා වෙනවා. එතකොට guilty of. මෙහෙමයි වාක්‍යයක යොදාගන්නේ. He was guilty of financial fraud. He was guilty of financial fraud. ඔහු he was විය. ඔහු මොනවද උනේ? guilty of වැරදිකරු වුණා financial fraud. financial fraud කියලා කියන්නේ මූල්‍ය වංචාවකට. එතකොට ඔහු මූල්‍ය වංචාවකට වැරදිකරු විය. He was guilty of financial fraud. ඒ වගේ බලන්න ඊළඟ එක interested in. interested in කියලා කියන්නේ යම් කිසි දෙයකට උනන්දුවක් දක්වනවා. මේ බලන්න වාක්‍යය. Her father is interested in politics. Her father is interested in politics. Her father, ඇගේ පියා, is interested in උනන්දුවක් දක්වන උනන්දුයි politics දේශපාලනයට. politics කියන්නේ දේශපාලනය. එහෙනම් නැවතත් වාක්‍යය බලන්න. Her father is interested in politics. ඇගේ පියා දේශපාලනය ගැන උනන්දුයි. ඊළඟ වචනය jealous of. jealous of කියන්නේ ඊර්ෂ්‍යා කරනවා. මේ බලන්න උදාහරණය. They are jealous of our success. They own are වෙනවා jealous of ඊර්ෂ්‍යා කරනවා. our success අපේ සාර්ථකත්වයට. own අපේ සාර්ථකත්වයට ඊර්ෂ්‍යා කරනවා. එහෙනම් they are jealous of our success. මේ බලන්න ඊළඟ එක. keen on. keen on. ඒත් දැඩි උනන්දුවක් දක්වනවට කියනවා keen on කියලා. She is keen on learning English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගැනීමට දැඩි උනන්දුවක් දක්වයි. She is keen on learning English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගැනීමට දැඩි උනන්දුවක් දක්වයි. She is keen on learning English. ඇය ඉංග්‍රීසි ඉගෙන ගැනීමට දැඩි උනන්දුවක් දක්වයි. එමනම් මේ බලන්න ඊළඟ එක. kind to. kind to කියන්නේ කරුණාව දක්වනවා. කරුණාවන්තයි කියන එක. එතකොට අපි කියනවා වාක්‍යයක දාලා මෙහෙම My daughter is kind to animals. මගේ දියණිය සත්තුන්ට කරුණාවන්තය. My daughter is kind to animals. මගේ දියණිය සත්තුන්ට කරුණාවන්තය. ඊළඟ බලන්න opposed to.
opposed to කියන්නේ විරුද්ධ වෙනවට. එනම් බලන්න වාක්‍ය most of the students ශිෂ්‍යයින්ගෙන් වැඩි දෙනෙක්. ගොඩාක් ශිෂ්‍යෝ. Most of the students were opposed to the new rules. නව නීතිවලට විරුද්ධ වුණා. සිසුවන්ගෙන් බොහෝ දෙනෙක් නව නීතිවලට විරුද්ධ විය. Most of the students were opposed to the new rules. නව නීතිවලට විරුද්ධ විය. ඊළඟ එක බලන්න. Pleased with. Pleased with කියන්නේ සතුටු වෙනවා කියන්න. I am pleased with your presentation. ඔයා යම් කිසි ඉදිරිපත් කිරීමක් කළා presentation එක මට හරි සතුටක් දෙනුන එක බලලා. ඉතින් මම මෙහෙම කියනවා I'm pleased with your presentation. ඔයාගේ ඉදිරිපත් කිරීම ගැන මම සතුටු වෙනවා. I'm pleased with your presentation. ඔබගේ ඉදිරිපත් කිරීම ගැන මම සතුටු වෙමි. ඊළඟ එක බලන්න proud of. Proud of කියන්නේ ආඩම්බර වෙනවා. We are proud of your child's results. We are proud of your child's results. අපි ඔබේ දරුවගේ ප්‍රතිඵල ගැන ආඩම්බර වෙනවා. We are proud of your child's results. ඔබේ දරුවාගේ ප්‍රතිඵල ගැන අපි ආඩම්බර වෙමු. බලන්න ඊළඟ එක responsible for. Responsible for කියන්නේ වගකිය යුතු වෙනවා. එහෙනම් අපි කියනවා මෙහෙම we are responsible for their education. We are responsible for their education. ඔවුන්ගේ අධ්‍යාපනයට අපි වගකිය යුතු වෙමු. We are responsible for their education. ඔවුන්ගේ අධ්‍යාපනයට අපි වගකිය යුතු වෙමු. ඊළඟ කොටස තමයි sick of කියන වචනය සහ නිපාත පදය. sick of කියන්නේ එපා වෙලා කියන්න. එහෙනම් අපි කියනවා I'm sick of the way she is behaving. ඇය හැසිරෙන ආකාරය මට එපා වෙලා තියෙන්නේ. I'm sick of the way she is behaving. I'm sick of the way she is behaving. ඇය හැසිරෙන ආකාරය මට එපා වෙලා තියෙන්නේ. I'm sick of the way she is behaving. ඇය හැසිරෙන ආකාරය ගැන මට එපා වෙලා තියෙන්නේ. ඊළඟ වචනය similar. similar සමග to යොදනවා. මම ඔයාලටම සමානයි. I am similar to you. I am similar to you. මම ඔයාලට සමානයි. ඔයාලා වගේම තමයි මමත්. ඊළඟ එක tired of. tired of කියන්නේ එපා වෙලා තියෙන්නේ. ඇති වෙලා තියෙන්නේ කියන්නේ. එතකොට අපි ඒක යොදා ගන්න වාක්‍යයක මේ ආකාරයට we are tired of working with them. අපිට ඔවුන් සමග වැඩ කිරීම එපා වෙලා තියෙන්නේ. We are tired of working with them. අපිට ඔවුන් සමග වැඩ කිරීම එපා වෙලා තියෙන්නේ. එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට ඉදිරිපත් කළේ dependent prepositions කියන මේ විශේෂ නිපාත පද ටික. ඒවා අනිවාර්යයෙන්ම තවත් වචනයක් සමග අනිවාර්යෙන් යොදා ගන්නවා. tired සමග of යෙදෙනවා. similar සමග to යෙදෙනවා. afraid සමග of යෙදෙනවා. ඒවා ඒ වචනෙත් එක්කලම රඳා පවතින යන නිසා තමයි ඒවට dependent prepositions කියලා කිව්වේ. ඉතින් අද ඉගෙන ගත්ත මේ වචන ටිකත් හොඳින් මතක තියාගන්න. ඒවා අනිවාර්යයෙන්ම ඔබට පොතපත කියවද්දි කතා බහේදී නිතර අවශ්‍ය වන නිසා. Learn online English. Small group classes. For Beginners. school children. Office workers. Cambridge TKT for teachers. Call us on 07142473341. Or WhatsApp your details. Now let's come to the second part of the lesson. දැන් අපි පාඩමේ දෙවැනි කොටසට එමු. In this part, මෙම කොටසින් I'm going to teach you listening and speaking. මෙම කොටසින් මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ සවන් දීම සහ කතා කිරීම. If you want to speak any language, ඔබට ඕනම භාෂාවක් කතා කරන්න අවශ්‍ය නම් you must first listen to it. ඔබ
එයට මුලින්ම සවන් දිය යුතුයි. And this is also totally practical. ඒ වගේම මෙය සම්පූර්ණයෙන්ම ප්‍රායෝගිකයි. That means you must practice speaking every day. ඒ කියන්නේ ඔබ දිනපතාම පුහුණු විය යුතුයි කතා කිරීම. So, ඉතින් let's start the second part of the program with our tongue twister. ඉතින් අපි මේ වැඩසටහනේ දෙවනි කොටස ආරම්භ කරමු අපේ tongue twister එකෙන්. Because this will exercise your pronunciation muscles. මන්ද මේ ඔබේ උච්චාරණ මාංශපේශි වලට ව්‍යායාමයක් කරන බැවින්. Our tongue twister today is අද අපේ tongue twister එක තමයි මෙන්න මේක බලන්න හොඳට. A cup of proper coffee in a copper coffee cup. A cup කියන්නේ කෝප්පයක්. A cup of proper coffee. නියම කෝපි කෝප්පයක් in a copper coffee cup. තඹ කෝපි කෝප්පයක නියම කෝපි කෝප්පයක් කියන එකයි අදහස. ඉතින් අදහසට වඩා වැදගත් වෙන්නේ නිතර නිතර කියවලා මේ ශබ්දවලට කටහුරු කරගැනීම. ඒ මගින් ඔබේ අර උච්චාරණ මාංශපේශි වලට ව්‍යායාම වෙලා පහසුවෙන් කතා කිරීමේ හැකියාවක් ඇති වෙයි. එහෙනම් අපි වෙනද වගේ මෙයත් පස්වතාවක් කියවමු. හෙමින් සැරේ කියවලා ක්‍රමක්‍රමයෙන් වේගයෙන් කියවගෙන තත්වෙට පුහුණු වෙන්න. බලන්න. A cup of proper coffee in a copper coffee cup. A cup of proper coffee in a copper coffee cup. A cup of proper coffee in a copper coffee cup. A cup of proper coffee in a copper coffee cup. A cup of proper coffee in a copper coffee cup. Please say this 5 times continuously. කරුණා කරලා මෙය 5 වතාවක් එක දිගටම කියවන්න. And practice this every day. ඒ වගේම මෙය දිනපතාම පුහුණු වෙන්න until you feel comfortable. ඔබට පහසුවක් දැනෙන තුරුම. This way, මේ ආකාරයට you will be able to speak English very well. මේ විදිහට ඔබට ඉතා හොඳින් ඉංග්‍රීසි කතා කරන්න හැකියාවක් ලැබේවි. Now let's listen to a conversation between two people. දැන් අපි පුද්ගලයෝ දෙන්නෙක් අතර ඇති වෙච්ච සංවාදයකට සවන් දෙමු. මේ බලන්න. Where do you live? ඔයා ඉන්නේ කොහෙද? දැන් අපි දන්නවා live කියන්නේ නම් ජීවත් වෙනවට. ඔබ ජීවත් වන්නේ කොහෙද කියන එක. ඉතින් කතා කරද්දී අපි අහන්නේ ඔයා ඉන්නේ කොහෙද? Where do you live? ඔයා ඉන්නේ කොහෙද? Where do you live? එතකොට ඊළඟ එක්කෙනා කියනවා දැන් ඔබෙන් කවුරු හරි මේ ප්‍රශ්නේ ඇහුවොත් මම ඉන්නේ නුවර. I live in Kandy. I live in Kandy. I am in Kandy කියන්නත් පුළුවන්. ඉන්නවා කියන්නේ am කියලාත් කියනවනේ. ඉතින් අර කතාවේදී සිංහලයේ අපි අර live කියලා කියන එක ජීවත් වෙනව නොකිය ඉන්නේ කියලාත් කියනවා. I live in Kandy. මම ඉන්නේ මහනුවර. I live in Kandy. ඒතර බලන්න දැන් ඔයාගෙන් කවුරු හරි ඇහුවොත් ඔයා කොහෙද ජීවත් වෙන්නේ? එහෙම නැත්නම් ඔයා ඉන්නේ කොහෙද? Where do you live? ඔයා උත්තරේ දෙනවා I live in Kandy. මම ඉන්නේ මහනුවර. නැත්නම් මම ඉන්නේ නුවර. Where do you live? I live in Kandy. ඒතර ඊළඟට තව ප්‍රශ්නයක් අහනවා මෙහෙම. Where about in Kandy? නුවර කොයි හරියද? නුවර කොහෙද කියලා අහන්නේ. Where කොහෙද? ඒකත් එක්කලා about නෝ where about in Kandy? නුවර කොයි හරියද? එතකොට ඊළඟ එක්කෙනා තැනක් කියනවා මෙහෙම. Opposite the Trinity College. ත්‍රිත්ව විද්‍යාලයේ ඉස්සරහා. අර Trinity College එක ඉස්සරහා වගේ ඉන්නේ. Opposite the Trinity College. ත්‍රිත්ව විද්‍යාලයේ ඉස්සරහා. Opposite කියන්නේ ඉදිරි පිට. Opposite the Trinity College. ත්‍රිත්ව විද්‍යාලයේ ඉස්සරහා ඉන්නේ. එතකොට ප්‍රශ්නේ මොකද්ද? Where about in Kandy? නුවර කොයි හරියද? Opposite the Trinity College. Trinity College එක ඉදිරි ඉස්සරහා. එතකොට ඊළඟ එක නහනවා is it a big house? ඒක ලොකු ගෙයක්ද? Is it a big house? ඒක ලොකු ගෙයක්ද? දැන් අර ප්‍රශ්නේ හදාගන්න is මුලට දාලා තියෙන්නේ. it කියන්නේ ඒක, is වෙනවා a big house ලොකු ගෙයක්. නමුත් is මුලට දාපුවාම ඒක ලොකු ගෙයක්ද කියලා හැදෙනවා. Is it a big house? ඒක ලොකු ගෙයක්ද?
No, not very big. නෑ, එච්චර ලොකු නෑ. No, නෑ, not very big. එච්චර ගොඩාක් ලොකු නෑ කියලා කියන්නේ not very big. It's a small house behind my father's shop. ඒක, it is a small house. ඒක කුඩා ගෙයක් behind my father's shop. මගේ තාත්තගේ සාප්පුවේ පිටිපස්සේ තියෙන කුඩා ගෙයක් ඒක. එතකොට it's a small house කියන්නේ ඒක කුඩා ගෙයක් වෙනවා. behind කියන්නේ තියෙන තැන. behind my father's shop. මගේ තාත්තගේ සාප්පුව පිටිපස්සේ තියෙන කුඩා ගෙයක් ඒක. එහෙනම් නැවතත් බලන්න මේ කොටස් ටික කියවලා. ඔන්න බලන්න. Where do you live? ඔයා කොහෙද ඉන්නේ? I live in Kandy. මම ඉන්නේ නුවර. Where about in Kandy? නුවර කොයි හරියද? Opposite the Trinity College. ත්‍රිත්ව විද්‍යාලයේ ඉස්සරහා. Is it a big house? ඒක ලොකු ගෙයක්ද? No, not very big. නෑ, එච්චර ලොකු නෑ. It's a small house behind my father's shop. ඒක මගේ තාත්තගේ සාප්පුව පිටිපස්සේ තියෙන කුඩා ගෙයක්. ඉතින් ඔය විදිහට මේ කෙටි සංවාදයත් මතක තියාගන්න. ඒ වගේ මේ වගේ අවස්ථාවලදී මේවා භාවිත කරලා කතා කරන්න උත්සාහ ගන්න. හොඳයි, ඉතින් එහෙමනම් මම බලාපොරොත්තු වෙන ඔබ අද පාඩමිනුත් වින්දනයක් ලැබුවා එක්කම ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙමනම් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩමට like එකකුත් දාලා මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ලබන සතියේත් යලිත් වතාවක් Let's Speak English වැඩසටහනත් සමග ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.